එනවා. මේ වීඩියෝ එකේ අපි බලමු කොහොමද Quick Move app එකේ account එකක් හදන්නේ කියලා. මේ click sign up button එක ක්ලික් කරන්න. ඊට පස්සේ ස්ක්‍රෝල් කරන්න මේ register with Google කියලා එකක් තියෙනවා. අර බටන් එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරොත් ඔයගොල්ලෝ ගාව තියෙන මේ Google account එක එනවා. ඒක ක්ලික් ඔටෝමැටිකලි එනවා. ඒක ක්ලික් කරලා ඔයාට account එකක් හදන්න පුළුවන්. එහෙම නැත්නම් sign up button එක ක්ලික් කරන්න. ඔයාගේ නම දාන්න, ඔයාගේ email, ඔයාගේ phone number, ඊට පස්සේ ඔයාගේ password එක දාන්න. Okay. Password එක දාලා agree කරලා account එක create කරන්න. Account එක create කරන මෙහෙම OTP එකක් එනවා email එකට. ඔයාගේ email එකට යන්න. Email එකට ගිහිල්ලා මේ වගේ verification එකක් එනවා. මේ verification OTP code එකක් copy කරන්න. ඒක copy කරලා මේක paste කරන්න. Paste කරපුවාම ඔයාගේ account එක හැදුවා. ඊට පස්සේ මෙහෙම තමයි account එක හදන්නේ. ඊට පස්සේ ඔයාට add listing දාලා මේ ඔයා property එක දාන්න ඕන නම් ගෙදර, විලාස්, rooms දාන්න පුළුවන්. ඕනේ නම් මේක ක්ලික් කරලා දාන්න පුළුවන්. එහෙනම් vehicles තියෙනවා නම් car, bikes, vans, trucks, lorries ඔක්කොම තියෙනවනේ. ඒක ඔක්කොම මොනවා හරි ඔයාට රෙන්ට් එකට දෙන්න ඕන නම් ඒක දාන්න පුළුවන්. Products, electronic tools equipment තියෙනවනේ. Vacuum cleaners, grass cutter, blazers, ඒක ඔක්කොම තියෙනවනේ. Party equipments, barbecue machine එහෙම තියෙනවා නම් මේකට දාන්න පුළුවන්. Add products දාලා දාන්න පුළුවන්. ඔයාට මොනවා හරි products ඕනේ නම් ඒක ඔයාට බුක් කරන්න ඕනේ නම් ඒක මේ products එක බලලා ක්ලික් කරලා ඒකේ product එනවා. අර product එක බුක් කරන්න. මේ date, check in date එක දාන්න. ඔයා කොහෙද මේ කවදා චෙක් වෙන්නේ, ඊට පස්සේ කවදා යන්නේ, කවදා අවුට් වෙන්නේ ඉඳලා ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එක දාලා ඊට පස්සේ බුක් කරන්න. ඔයාට මේ මොන හරි ඩවුට්ස් තියෙනවා නම් මේ කෝල් බටන් එකට ක්ලික් කරලා කෝල් කරන්න පුළුවන්. මේ මැසේජ් එක දාන්න පුළුවන්. ඔයාට මොන හරි ඩවුට්ස් තියෙනවා නම් මැසේජ් එක ක්ලික් කරලා ඒගොල්ලන්ට මේක ෆ්‍රී මැසේජ් තමයි තියෙන්නේ මේ ඇප් එකේ. ඒක මැසේජ් එක දාන්න පුළුවන්. මේ පල්ලෙහා ගියොත් ඒගොල්ලෝගේ මේ ඩීටේල්ස් තියෙනවා. The place, locations ඔක්කොම තියෙනවා. ඊට පස්සේ මේ කොහෙද තියෙන්නේ කියලා තියෙනවා. අර ලොකේෂන් එක්සැක්ට් ස්පොට් එක තියෙනවා. සිමිලර් things තියෙනවා. රිවිව්ස් උත් තියෙනවා. රිවිව්ස් එක බලලා ඔයාට ජජ් කරන්න පුළුවන් ඒක කොහොමද, ලොකේෂන් කොහොමද කියලා. And it also මේ ෆේවරිට් දාන්න පුළුවන්. Booking updates එක online notification උත් එනවා. And that's it. Thank you.